හරි අපි මුලින්ම WhatsApp APK එක download කරන් ඉමු. මම description එකේ link එක දාලා තියෙනවා. ඔයා ඒක click කරලා යන්න. මම මේ link එක මේකට paste කරගන්නවා. ඊට පස්සේ මේ වගේ තැනකට ආවට පස්සේ ඔයා මේ download දෙන්න. ඊට පස්සේ download anyway කියලා එකක් තියෙනවා. ඔයා ඒක දෙන්න. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මේ WhatsApp APK එක මෙහෙම download වෙනවා. හරි දැන් ඔයා LD player එක on කරගෙන මෙන්න මේ පැත්තෙන් තියෙන APK කියන එක click කරන්න. ඊට පස්සේ දැන් ඔයා download කරගත්තු තැනින් WhatsApp APK එක දෙපාරක් click කරලා open කරගන්න. ඊට පස්සේ ඔයා මේ වගේ install වුණා. ඊට පස්සේ මේ WhatsApp open කියලා එකක් කරනවා. ඔයා ඒක click කරන්න නැත්නම් මෙතනින් open කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් phone එකේ වගේම WhatsApp open වෙනවා. ඊට පස්සේ add and continue දෙන්න. ඊට පස්සේ දැන් මෙතන ඔයාගේ නම්බර් එක ගහන්න. මෙතන 94 කියලා ගහන්න. ඔයාලා දැන් නම්බරේ වැරදි නම් මෙතනින් ආයෙත් edit කරගන්න පුළුවන්. දැන් මම මේක okay දෙනවා edit කරගන්න. ඊට පස්සේ මේ උඩ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයා ඒක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ cancel දෙන්න. continue දෙන්න. follow දෙන්න. ඊට පස්සේ දැන් ඔයාට අංක 6ක කෝඩ් එකක් එවි. ඒ නම්බරේට ගහපු නම්බරේට ඔයා ඒ අංක 6 කෝඩ් එක ගහන්න. දැන් මට ඒ අංකය ආවා. මම මේ අංකය ගහනවා. දැන් ඉබේම මේ වෙනව කනෙක්ට් මේ වෙනව බලා ගන්න පුළුවන් අයට. ඊට පස්සේ continue දෙන්න. ඒත් ඒ වගේම follow දෙන්න. දැන් ඔයාලට මෙතන ඔයාගේ නම ගහ ගන්න පුළුවන්. දැන් මම ගහනවා LASITH bro කියලා. next දෙන්න. ඊට පස්සේ installing වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp එක open වුණා. හරි ඔයා මගේ YouTube channel එක ආයිත් මේ වගේ වීඩියෝ එක ලබා ගන්න subscribe කරලා තියාගන්න. මගේ වීඩියෝ එක හොඳ නම් like කරන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා comment කරන්න.